හෙලෝ කට්ටියටම කට්ටියම හොඳින් ඇති කියලා හිතනවා. මේක අපේ පළවෙනි vlog එක. මගේ නම ලසන්ත, මේ ඉන්නේ මගේ වයිෆ් පවුලිනා. අපි යනවා පොඩි හයික් එකක්. මට කලින් කියන්න අමතක වුණා මේ මම ඉන්නේ කොහෙද කියලා. මම ඉන්නේ පෝලන්ඩ් වල වයිෆ් එක නැවතිලා ඉන්නේ. පෝලන්ඩ් වල ක්‍රොස්නෝ කියලා සිටි එකක අපි ඉන්නේ. අපි යන ගමන් මේ ඇපල් වත්තක් දැක්කා. ඔය සුදු පාට මල් හැදිලා තියෙන මේ කාලේ තමයි මේ ඇපල් ගස් වල මල් හැදෙන්නේ. තව මාස 3කින් 4කින් වගේ වින්ටර් එක පටන් ගන්න ටික කාලයකට වගේ කලින් තමයි මේ ඇපල් පළදාව නෙලන්න ගන්න. තව තියෙනවා. ඈත පේනවද දන්නවද? මෙහෙ වැඩිපුර වවන්නේ ඇපල්. එතකොට අර්ථාපල් වගා කරනවා. තව මෙහෙ සෑහෙන අබ වගා කරනවා. සමහර විට යනකොට අපිට මේ හම්බ වෙයි මේ තියෙන්නේ මම ඔයාලට කියපු මේ අබ. එක යායට වවලා තියෙන්නේ මේ ඔයාලට පේනවා. ඉතින් මෙන්න මේ පැත්තෙනුත් මේ තියෙනවා. මෙන්න මේ මෙතන මෙහෙ තියෙන්නේ. ඔයාලට ඇහෙනවද දන්නේ නැහැ කුරුල්ලෝ කෑ ගහන සද්ද. මේ ලංකාවේ කැලෑවල ගොඩක් සාමාන්‍යයෙන් අපි යන කැලෑවල මේ වඳුරුනේ වැඩිපුර ඉන්නේ. මෙහි ඒ වගේ ඉන්න කුරුල්ලෝ. අපි මුලින්ම යන්නේ මෙතන මේ තියෙනවා මේ පොඩි නිකන් ගල් පොත්තක් වගේ එකක්. එතනට ගිහිල්ලා එතන ඉඳන් තව කිලෝමීටර් 2ක් විතර ගියම තියෙනවලු මේ මාලිගාවක්. එතනටත් යන්න හිතාගෙන තමයි යන්නේ. එතනට ගියාම පේනවා කියලා කිව්වා සම්පූර්ණ view එක. මේ එතන view point එකක් තියෙනවා කියලා කිව්වා මාලිගාව ළඟ. බලමු ගිහිල්ලා. මෙන්න මේ හරිය තියෙනවා මේ ගල් සාමාන්‍යයෙන් ගල් කන්දක් වගේ. මෙන්න මෙතනයි දෙකක් තියෙනවා. අන්න එතනට තමයි අපි යන්නේ. මෙතනක් තියෙනවා මේ පොඩි ඇපල් වත්තක්. මෙහි ඇපල් කියන්නේ සාමාන්‍යයෙන් මේ ලංකාවේ අපි අඹ ගස් දකින්නවනේ යන තැන්වල ගොඩක්. ඒ වගේ තමයි මෙහි සාමාන්‍යයෙන් ඔය නිකන් අතහැරලා දාපු කැලෑවලත් ඇපල් ගස් තියෙනවා. මෙහි අඹ නැහැ වුණාට මෙහි අඹ තියෙනවා. වෙන රටවල් වලින් එන ඒවා තියෙන බී වගේ වගා කරලා දෙනවා. මමත් මුලින් හිතුවේ බී කියලා. පස්සේ මෙයාගෙන් ඇහුවට පස්සේ කිව්වේ බී නෙවෙයි මේ මොනාරි වෙන මොකක් හරි ධාන්‍ය වර්ගයක් තමයි. බී නෙමෙයි. උනට බී පැලේ වගේම. දැන් තමයි හයික් එක හරියට පටන් ගන්න. මෙච්චර වෙලා අපි ආවේ තනිතලා පාරක. දැන් තමයි හරියට මේ කන්ද සෙට් වෙන්නේ. view එක පට්ට ලස්සනයි. මෙතන ඔයාලට පේනවද දන්නේ නැහැ. මේ ඈතින් අර කහ පාට ඉස්සෙල්ලා පෙන්නපු අබ වගාවල් පේනවා.
මේක පිඹින්න නැතුව බෑ යන්න. මම ඉස්සල්ල ඔයාලට කියලා තියෙන්නේ මේ දෙපැත්ත මාරු කරලා. මුලින්ම අපි යන්නේ මේ කාසල් එක බලන්න, මාලිගාව බලන්න. ඊට පස්සේ තමයි මාලිගාව බලලා තමයි මේ අර අනිත් තැනට යන්නේ. මෙතනට පේනවා කාසල් එක මේ. ඔය පේන්නේ කාසල් එක. යන්න මේ ටිකට් ගන්න ඕනලු. අපි ටිකට් දෙකක් අරන් ඇතුළට ගිහිල්ලා බලමු ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. ටිකට් වර්ග දෙකක් තියෙනවා. එකක් මේ කාසල් එක බලන්න, අනිත් එක මේ මෙතන තියෙන ඒ කාලේ මේ බදකාගාරයක්. ඒ කියන්නේ මිනිසුන්ට මේ බද දුන්න තැන් තියෙන. අපි මුලින්ම එතනට ගිහිල්ලා පස්සේ කාසල් එක බලමු. මේ යන්න කලින් මේ තියෙනවා මෙයාලා මේ සැනිටයිසර්ස් තියලා, ග්ලව්ස් තියලා. මෙන්න මේ වගේ තමයි ඒ කාලේ මේ වද දීලා තියෙන මිනිස්සුන්ට. මේ මං හිතන්නේ නියපොතු ගලවපුවා හරි දත් ගලවන්න පාවිච්චි කරපුවා හරි. මේක නම් මේ දඬු කඳ කියලා කියන්නේ නේ. දඬු කඳේ ගන්නවා කියලා ඒ කාලේ අපේ ඔය ගම්මුලා දෑනියගේ ගෙදරට අරන් ගිහිල්ලා කරන්නේ. මෙන්න මෙතනින් ඔළුව බෙල්ල දානවා. මෙතනින් අත් දෙක දානවා. ඒක මේ අපිට හම්බුණා මේ මැප් එකයි තව මේ ඩීටේල්ස් එහෙම තියෙනවා. මට නම් මේ තේරෙන්නේ නැහැ මොකුත්. අනේ මේක මේ ඉංග්‍රීසි වලින් තියෙනවා. මම දැක්කේ නැහැ ඒක. මේකේ තියෙනවා මේ තියෙන්නේ මේ අර මං ඉස්සෙල්ලා පෙන්නපු වද දෙන ආයුධ. මේක මං හිතන්නේ මේ කවුරු හරි මෙතන ඉඳවල දෙපැත්තෙන් කකුල් දෙකෙන් අදිනවා වගේ මොකක් හරි එකක්. ඒ කියන්නේ ඇඟ දෙකට බෙදිලා යන එහෙම මොකක් හරි එකක් තමයි මේක. තව මේ කූඩුවක් තියෙනවා. මේකත් මං හිතන්නේ අර විදිහ එකක් මොකක් හරි මේ කූඩ ඉඳවල මේක තමයි මං හිතන්නේ භයානකම එක. මේ කටු තියෙන්නේ, උගුළු කටු තියෙන්නේ. Mamy ten. ඒක නම් මොකක්ද කියලා අදහසක් නැහැ. මේ විදිහටම තමයි ඒ කාලේ රජ කාලේ ලංකාවේ දඬුවම් දෙන්නේ නැත්නම් වැරදි කරන කට්ටියට. හරි අපි බලමු මේ කාසල් එකට ගිහිල්ලා බලමු.
මේ මෙතන මේ එක එක ශතවර්ෂවලදී භාවිතා කරපු මේ ආයුධ එහෙම තියලා තියෙන්නේ. මේ උඩින් ලියලා තියෙනවා මේ මට තේරෙන්නේ නැහැ. වයස් තමයි කිව්වේ එක එක ශතවර්ෂවලට අයිති වෙන මේ ආයුධ. එතකොට මේ මෙතනින් මේ සුදු පාට උකුස තමයි මෙයාලගේ ජාතික සංකේතය. තියෙන අපි උඩට කියලා බලමු. ඔන්නම තමයි මේ උඩට ආවට පස්සේ පේන්නේ. අපි කාසල් එක බැලුවා. කාසල් එක බලලා දැන් මේ අර අනිත් view point එකක් නෙවෙයි මං හිතන්නේ. එතන පොඩි හයික් එකක් තියෙන. නැග්ගට පස්සේ ගල් පොත්තක් වගේ තියෙනවා. එහෙම මොකක් හරි කතන්දරයක් තමයි මෙයා කිව්වේ. මේ එතනට යන ගමන් ඉන්නේ පාර හඳුන ගන්න මෙන්න මේ ගස්වල මෙහෙම මාක් කරලා තියෙනවා මේ කළුයි සුදුයි වලින්. මෙන්න මේ පාරේ තමයි යන්න තියෙන්නේ. පොඩි අවුලක් වුණා මට කැම් එකේ අනිත් බැටරි එක ගේන්න බැරි වුණා. මේකෙත් බැටරි එක බැහැගෙන යන්නේ. හරි එහෙනම් පළවෙනි vlog එක දැනට නවත්තනවා. මොකද මේකේ මේ බැටරි නැති හින්දා. channel එක subscribe කරන්න. එතකොට යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. මම description එකේ දාන්නම් අපේ Instagram link එක. එතකොට Facebook page link එක ඒකත් follow කරන්න. ඊළඟ vlog එකෙන් හම්බෙමු. කියන්න ඕන දෙයක් තියෙනවා. මේ කතන්දර පොඩ්ඩක් ඔය මේ කොරෝනා කතන්දරය කරනකම් වැඩි ගෙවල් වලින් ඇවිදින්න කොහොමවත් දුර ගමන් එහෙම යන්න එපා. පුළුවන් තරම් අත්‍යවශ්‍යම ගමන් වලට එළියට යනවා. ඇරෙන්න පුළුවන් තරම් ගෙදරටම වෙලා ඉන්න බලන්න. එතකොට මේ සෞඛ්‍ය උපදෙස් එහෙම රජෙන් දෙන ඒවා පිළිපදින්න. පුළුවන් තරම් ඔයාලගේ ආරක්ෂාව ඔයාලා සලස ගන්න. ඔච්චර තමයි කියන්න තියෙන්නේ. ඊළඟ vlog එකෙන් හම්බෙමු. එහෙනම් කට්ටියටම ජය වේවා.